අපි දන්නවා අපේ බුදුහාමුදුරුවෝ බුදු වෙනකොට උදා කරගත්තා මේ තෙසැත්තෑ බුද්ධ ඥාන. බුද්ධ ඥාන කීයද? 73ක්. 73ක් උදා කරගත්තා. එතකොට අපි දන්නවා මේ අරහතන් වහන්සේ නමකුත් අරහත් භාවයට පත් වෙනකොට උපරිම බුද්ධ ඥාන 67ක් උදා කරගන්න පුළුවන්. කාටද? සිව් පිළිසිඹියාපත් අරහතන් වහන්සේට. එතකොට සුස්ක විදර්ශී අරහතුන් වහන්සේටත් උපරිම බුද්ධ ඥාන 63ක් උදා කරගන්න පුළුවන්. එතකොට මොකද්ද මේ පළවෙනි බුද්ධ ඥානය? ඒතර අපි දැනගන්න ඕන මේ බුද්ධ ඥාන උපදින්නේ අනුපූරක පිළිවෙලකටයි. තවත් සරල විදිහට කියනවා නම් දැන් අපි දරුවෙක් උපදිනකොට දරුවෙක්ගේ වර්ධනය වෙන ක්‍රමයක් තියෙනවා. පළවෙනි අවුරුද්දේ උපන් දිනේ එන්නේ නැතුව දෙවෙනි අවුරුද්දේ උපන් දිනේ එන්න පුළුවන්ද? අභව්‍යයි. ඒක අභව්‍යයි. එතකොට මේ බුද්ධ ඥාන උපදින්නේ අනුපූරක පිළිවෙලකට. තවත් ටිකක් අපේ දහම් පාසලේ හැටියට අපි සරලව කියනවා නම් මේක නිකන් එක මත එක ගොඩ නගන ගඩොල් පේලියක් වගේ. පළවෙනි ගඩොල් පේලිය ගොඩ නගන්න. එතකොට තමයි අපිට දෙවෙනි ගඩොල් පේලිය ගොඩ නගන්න පුළුවන්. එතකොට තමයි අපිට තුන්වෙනි ගඩොල් පේලිය ගොඩ නගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මෙහෙම අපිට ගඩොල් පේලි 60ක් 63ක් හෝ 67ක් ගොඩ නගන්න මොකක්ද අත්‍යවශ්‍ය වෙන්නේ? අපිට හොඳ පදනමක් අවශ්‍යයි. සවිමත් පදනමක් අවශ්‍යයි. ඒ කියන්නේ මේ ධර්මය අවබෝධ කරගන්න අපිට පදනමක් අවශ්‍යයි. මොකද්ද මේ බුදුහාමුදුරුවෝ කියන පදනම? මේ ධර්මය අවබෝධ කරගන්න අපි දාගන්න ඕන පදනම මොකක්ද? මෙන්න මේ පදනම තමයි බුදුහාමුදුරුවෝ මෙන්න මේ කාලාමා සූත්‍රයේදී දේශනා කරන්නේ. අපි දන්නවා දැන් කාල කියන්නේ මොනකටද? කෙලෙස් වලට. මා කියන්නේ මිදී නිදහස් වෙනවා. අපි දන්නවා දැන් අර ගාතාවක් තියෙනවා. මා මේ බාල සමාගම. මා කියන්නේ මිදී නිදහස් වෙනවා. එහෙමත් නැත්නම් සදහටම මිදී නිදහස් වෙනවා. එහෙනම් කාලාමා කියන්නේ මොනවලින්ද සදහටම මිදී නිදහස් වෙන්නේ? කෙලෙස් වලින්. එහෙනම් මේ කාලාමරු බරු කියලා අපි ඔය කියන කේසපුත්ති බමුණෝ. ඔය කේසපුත්ති ගමේ බමුණෝ. ඒ අය මේ කෙලෙස් අඳුනගෙන මේ කෙලෙස් වලින් මිදී නිදහස් වෙන ක්‍රමයක් හොයමින් හිටපු අය. ඒක නිසායි අපි කියන්නේ එහෙනම් දැන් අපිට තේරෙනවා එහෙනම් කවුද මේ කාලාමා වරු කියලා අපි ඔය කියන්නේ කියලා. කාටද එහෙනම් කාලාමා වරු කියන්නේ? කේසපුත්ති බමුණන්ට. ඒගොල්ලෝ මොනවාද හොය හිටියේ? මේ කෙලෙස් වලින් මිදී නිදහස් වෙන ක්‍රමය. එතකොට මෙන්න මේ ගමට බුදුහාමුදුරුව වැඩිහාම ඒ ගමේ මේ කේසපුත්ති බමුණෝ කියනවා ඔබ වහන්සේ වගේ මීට කලින් අපේ මේ ගමට නොඑක් ශාස්ත්‍රූවරු පැමිණියා. ඒ අය ධර්මයේ දේශනා කරනවා. හැබැයි ඒ අය මොකද කියන්නේ? ඒ අය කියනවා ඒ අයගේ ධර්මය තමයි හරි. ඒ අය කියන දේ තමයි හරි. අනිත් අය කියන දේ වැරදි. ඒකට පරිභව කරනවා. ඒක බාලයි කියලා කියනවා. ඒක බොරු කියලා කියනවා. මම කියන දේ තමයි හරි මේක පිළිගන්න කියලා කියනවා. ඊට පස්සේ තවත් ශාස්ත්‍රූවරයෙක් මේ අපේ ගමට එනවා. එයත් ධර්මයක් දේශනා කරනවා. එයත් මොකද කියන්නේ? එයත් කියන්නේ ඒකම. එයා කියන දේ තමයි හරි.
අනිත් අය කියන දේ වැරදි. ඒකට පරිභව කරනවා. ඒවට නිග්‍රහ කරනවා. ඒවා බැහැර කරනවා. ඒක නිසා බුදුහාමුදුරන්ගෙන් අහනවා අපි කොහොමද මේ ඔබ වහන්සේ දේශනා කරන ධර්මය හරි කියලා? එහෙමත් නැත්නම් අපි කොහොමද මේ ධර්මය කෝකද හරි කෝකද වැරදි කියලා හොයාගන්නේ? අවබෝධ කරගන්න. එතකොට බුදුහාමුදුරුවෝ කියනවා නුඹලට එවැනි සැකයක් ඉපදීම ස්වාභාවිකයි. ඒකයි තීරුම් ගන්න. ඒක නිසා බුදුහාමුදුරුවෝ කියනවා මේ ධර්මය ශ්‍රවණය කරනකොට මේ ධර්මය අහන්න. හැබැයි බුදුහාමුදුරුවෝ කාලාමවරුන්ට කියනවා කොහොමද මේ ධර්මය ශ්‍රවණය කරන්න ඕනේ කියලා. කොහොමද මේ ධර්මය අවබෝධ කරගන්න ඕනේ කියලා. බුදුහාමුදුරුවෝ කියනවා මේ කාලාමා එහෙමත් නැත්නම් මේ කේසපුත්ති බමුණන්ට මා 11ක් විග්‍රහ කරනවා. ඒ කියන්නේ මිදී නිදහස් විය යුතු කාරණා 11ක් විග්‍රහ කරනවා. බුදුහාමුදුරුවෝ කියනවා මා අනුස්සාවේන ආරංචියක් වශයෙන් එන දේවල් වලින් මිදී නිදහස් වෙන්න. මා පරම්පරාය පරම්පරාවේ එන දේවල් වලින් මිදී නිදහස් වෙන්න. මා අනුස්සාවේන මා පරම්පරාය මා ඉතිකිරාය ජනප්‍රවාදේ එන දේවල් වලින් මිදී නිදහස් වෙන්න. මා පිටක සම්පදානේන පිටකවල පොත්පත්වල එන දේවල් වලින් මිදී නිදහස් වෙන්න. අපේ බුද්ධ ආගමේ පිටකය මොකද්ද? ත්‍රිපිටකය. කතෝලිකයින්ගේ පිටකය බයිබලය. මුස්ලිම් අයගේ පිටකය කුරාන. එදා ආගම් 62ක් තිබුණා. එහෙනම් ඒ හැම ආගමකමත් මොකද්ද තිබුණේ? පිටකයක් තිබුණා. අද තියෙන සියලු ආගම් වලත් පිටක තියෙනවා. හෙට නිර්මාණය වෙන ආගම් වලත් පිටක තියෙනවා. එහෙනම් මේ බුදුහාමුදුරුවෝ ධර්මය දේශනා කරන කොටත් එදා තිබිච්ච ආගම් වල පිටක හේවත් පොත්පත් තිබිලා තියෙනවද නැද්ද? තියෙනවා. ඒකයි බුදුහාමුදුරුවෝ කියන්නේ මා පිටක සම්පදානේ. පොතේ පතේ එන දේවල් වලින් පිටකවල එන දේවල් වලින් මිදී නිදහස් වෙන්න. මතක්ක හේතු මගේ තර්කයට ගැලපෙනවා කියලා ගැනීමෙන් මිදී නිදහස් වෙන්න. මා ණය හේතු මගේ න්‍යායට ගැලපෙනවා කියලා ගැනීමෙන් මිදී නිදහස් වෙන්න. මා ආකාර පරිවිතක්කේන බාහිරයෙන් හොඳයි හරි කියලා ගැනීමෙන් මිදී නිදහස් වෙන්න. මා දිට්ටි නිජ්ජානක්කන්තිය මේ ලෝකේ මේ රටේ මේ සමාජයේ බහුතරයකගේ දැක්ම මේකයි කියලා දිට්ටිගත වීම වලින් මිදී නිදහස් වෙන්න. බුදුහාමුදුරුවෝ විග්‍රහ කරනවා මේ දිට්ටිගත වීම. දිට්ටිගතං, දිට්ටිගහනං, දිට්ටිකාන්තාරං, දිට්ටි විසූකං, දිට්ටි විප්පන්දිත. අපි කොහොමද දිට්ටිගත වෙලා තියෙන්නේ? මේ පෘථග්ජන මිනිස්සු කොහොමද දිට්ටිගත වෙලා තියෙන්නේ? මේ බහුතරයකගේ දැක්ම. බහුතරයක් පිළිගන්නේ මේකයි, බහුතරයකගේ දැක්ම මේකයි. ලෝකයාගේ දැක්ම මේකයි. නමුත් අපි බොහෝම පැහැදිලිව දන්නවා බුදුහාමුදුරුවෝ බොහොම පැහැදිලිව දේශනා කරලා තියෙනවා මේ ලෝකේ බහුතරයකට නිවනක් නැත. නිවන උදා කරගන්න පුළුවන් බොහොම සුළුතරයකට. ඒ නිවන උදා කරගන්නට නම් මේ බහුතරයත් එක්ක ගමන් කරලා හරියන්නේ නැහැ. අනුසෝතගාමී වෙලා හරියන්නේ. උඩුගම් බලා යන්න ඕන. පටිසෝතගාමී. ඒකයි බුදුහාමුදුරුවෝ කියන්නේ. බහුතරයකගේ දැක්ම මේකයි කියලා දිට්ටිගත වීම වලින් මිදී නිදහස් වෙන්න.
මා බ්‍රහ්ම රූපතාය. ආචාර්යවරයා ගුරුවරයා උගන්වන දෙයින් මිදී නිදහස් වෙන්න. ආචාර්යවරයා ගුරුවරයා උගන්වන දෙයින් මිදී නිදහස් වෙන්න. මා සමනෝ නොගරුති. මේ රටම මේ ලෝකෙම පිළිගන්නා ශ්‍රමණයෙක් කිව්වත් ඔහු කියන දෙයිනුත් මිදී නිදහස් වෙන්න. බුදුහාමුදුරුවෝ කවදාවත් කිව්වේ නෑ බුදුහාමුදුරුවෝ කියන දේවක්වත් පිළිගන්න කියලා. ඒකයි තේරුම් ගන්න. ඒක නිසා අපි තේරුම් ගන්න ඕන බුදුහාමුදුරුවෝ මා 11ක් විග්‍රහ කරනවා. මම මේ විග්‍රහ කළේ මේ වචනවල තියෙන සරල අර්ථයයි. නමුත් මේ වචනවල මීට වඩා ගැඹුරු අර්ථයක් තියෙනවා. මේ මා අනුස්සාවේන කියන්නේ මේ අනුසය බිහි කිරීමෙන් මිදී නිදහස් වෙන්න කියලා. මා ණය හේතු කියලා කියන්නේ අර බුදුහාමුදුරුවෝ කියනවනේ යෝ ධම්මෝ යෝ විනයෝ. මේ ණය වෙන ක්‍රමවේදයෙන් මිදී නිදහස් වෙන්න කියන එක. නිසා අපි තේරුම් ගන්න ඕන අද අපි දහම් පාසලේ පළවෙනි දවස නිසා අපි විග්‍රහ කළේ සරල අර්ථයයි. නමුත් මේ වචනවල යට බොහොම මීට වඩා ගැඹුරු අර්ථයක් තියෙනවා. ඒක අපිට ඉදිරියේදී අවබෝධ කරගන්න පුළුවන්. එහෙනම් අපි තේරුම් ගන්න ඕන බුදුහාමුදුරුවෝ කියන්නේ අපිට මෙන්න මේ කාරණා 11ක් විග්‍රහ කරලා මේ කාරණා 11ෙම මොනවා වෙන්න කියලාද? මිදී නිදහස් වෙන්න කියලා. මම දැන් අහනවා එහෙනම් මේ මා 11ෙන් මොකද්ද බුදුහාමුදුරුවෝ අපිට දෙන පණිවිඩය? මා 11ෙන් මිදී නිදහස් වෙන්න කියනකොට ආරංචියක් වශයෙන් එන දේවල් වලින් මිදී නිදහස් වෙන්න, පරම්පරාවේ එන දේවල් වලින් මිදී නිදහස් වෙන්න, ජනප්‍රවාදයේ එන දේවල් වලින් මිදී නිදහස් වෙන්න, පොත්පත්වල පිටකවල එන දේවල් වලින් මිදී නිදහස් වෙන්න, මගේ න්‍යායට ගැළපෙනවා කියලා ගැනීමෙන් මිදී නිදහස් වෙන්න, මගේ තර්කයට ගැළපෙනවා කියලා ගැනීමෙන් මිදී නිදහස් වෙන්න, බාහිරයෙන් හොඳයි හරි කියලා ගැනීමෙන් මිදී නිදහස් වෙන්න, මේ ලෝකයේ රටේ බහුතරයකගේ දිට්ඨිගත වීම මේකයි, ඒගොල්ලන්ගේ දැක්ම මේකයි කියලා දිට්ඨිගත වීම වලින් මිදී නිදහස් වෙන්න, ගුරුවරයා ආචාර්යවරයා උගන්වන දෙයින් මිදී නිදහස් වෙන්න, මොන ශ්‍රමණයෙක් කිව්වත් ඔහු කියන දේනුත් මිදී නිදහස් වෙන්න. එහෙනම් මොකද්ද බුදුහාමුදුරුවෝ අපිට දෙන පණිවිඩය? මොකද්ද බුදුහාමුදුරුවෝ අපිට කියන්න හදන්නේ? එකයි තේරුම. බුදුහාමුදුරුවෝ අපිට දෙන්නේ මේ ලෝකයේ කිසිම ශාස්ත්‍රූවරයෙක් දෙන්නේ නැති මොකද්ද? බුදුහාමුදුරුවෝ අපිට දෙන්නේ මේ ලෝකයේ කිසිම ශාස්ත්‍රූවරයෙක් දෙන්නේ නැති මොකද්ද? නිදහස. 100% නිදහස. නිදහස තියෙන්නේ කොහෙද? බුද්ධ දේශනාවේ බුද්ධ ධර්මයේ පමණයි. මං අහනවා ආගම් වල නිදහසක් තියෙනවද? ආගම් වල මේ බුදුහාමුදුරුවෝ කියන නිදහස තියෙනවද? ඒකයි තේරුම් ගන්න. ඉතින් අපි තේරුම් ගන්න ඕන බුදුහාමුදුරුවෝ විතරයි 100% මනුස්සයාට නිදහස දෙන්නේ. ආගම් වල හදන්නෙම මොනා කරන්නද? ගුරුවරයා කියන දේ පෙන්නන්න. පූජකයා කියන දේ පිළිගන්න. පරම්පරාවෙන් එන දේ ඒ විදිහටම පවත්වාගෙන යන්න. පොතේ පතේ එන දේ ඒ විදිහටම පවත්වාගෙන යන්න. ආගම් වල කරන්න හදන්නේ. නමුත් බුදුහාමුදුරුවෝ ආගමක් දේශනා කළේ නැහැ. බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ මොකද්ද? ධර්මය. සත්‍ය.
ඒක නිසා බුදුහාමුදුරුවෝ කියන්නේ මේ මම දේශනා කරන මේ ධර්මය අවබෝධ කරගන්න නම් අපිට මොනවා වෙන්න කියලාද? 100% මේ දෙන නිදහස අරගන්න කියලා. යමෙක් 100% නිදහස් නොවේ නම් ඔහුට මේ ධර්මය අවබෝධ කරගන්න බෑ. ඇයි? ඔහු මේ අනුන්ගෙන් ලබාගත්තු දැනුම. හොඳයි මම දැන් අහනවා. අපි ළඟ තියෙන දැනුම කාගේද? අපි දැන් උපන්දා සිට එකතු කරගත්තු දැනුමක් තියෙනවනේ. මම අහනවා ඔය අපි ළඟ තියෙන දැනුම කාගේද? එකයි තේරුම් ගන්න. අපි ළඟ තියෙන දැනුම කාගේද? මේ තියෙන්නේ අපි උපන්දා සිට අනුන්ගෙන් දැනුම එකතු කරගන්න ආකාරය. එක තේරුම් ගන්න. මේ දැනුම අපිට අත්‍යවශ්‍යයි. බුදුහාමුදුරුවෝ කියනවා මේකට ජානතෝ කියලා. එහෙනම් ඔක්කොටම කලින් අපි මොකද කරන්න ඕනේ? දැනගන්න ඕන. දැනගන්න ඕන. ඔක්කොටම කලින් දැනගන්න ඕන. ජානතෝ වෙන්න ඕන. දැනගන්න ඕන. හැබැයි නිවන දැනගත්තට පළක් නැත. චතුරාර්ය සත්‍ය දැනගත්තට පළක් අපි ඔක්කොම දන්නේ. එතකොට අන්‍යාගමිකයෝ දන්නවා. නමුත් දැනගත්තට පළක් නැත. ඒකයි තේරුම් ගන්න. ඒක නිසා බුදුහාමුදුරුවෝ කියන්නේ අපිට 100% නිදහස් වෙන්න. නිදහස් නිවහල් චින්තකයෝ වෙන්න. නිදහස් නිවහල් චින්තකයෝ වෙන්න. නිදහස්ව හිතන්න. නිදහස්ව ගවේෂණය කරන්න. ගවේෂකයෝ වෙන්න. පර්යේෂකයෝ වෙන්න. මේ සත්‍ය ගවේෂණය කරන්න. මේ තමා ලබාගත් දැනුම විශේෂයෙන්ම මේ බුදුහාමුදුරුවෝ දේශනා කරන ධර්මය මොකද කරන්න ඕන? තමා විසින් තමා තුලින් අත්දැක ගන්න ඕන. ප්‍රත්‍යක්ෂ කොට අත්දැක ගන්න ඕන. අන්න ඒ දැනුමට බුදුහාමුදුරුවෝ කියන මොකක් කියලාද? පස්සතෝ කියලා. එහෙනම් ඉස්සෙල්ලාම මොකද වෙන්න ඕනේ? ජානතෝ වෙන්න ඕන. ඊට පස්සේ පස්සතෝ වෙන්න ඕන. ජානතෝ පස්සතෝ. එහෙනම් මේ දැනගත්තු අහගත්තු ධර්මය තමා භාවිතාවට අරගෙන ක්‍රියාත්මක කරලා ඒක සත්‍යයි කියලා ප්‍රත්‍යක්ෂ කොට අත්දැක ගත්තොත් අන්න එදාට ඒ දැනුම කාගේද? අන්න එදාට ඒ දැනුම තමන්. ඒකයි තේරුම් ගන්න. අන්න එදාට ඒ දැනුම තමන්. ඒක නිසා බුදුහාමුදුරුවෝ එහෙනම් මොකද්ද මේ අපිට කියන්නේ මේ කාලාමා සූත්‍රයේදී මේ ධර්මය අවබෝධ කරගන්න නම් මොනවා වෙන්න කියලාද? නිදහස් නිවහල් චින්තකයෝ වෙන්න. නිදහස් නිවහල් ගවේෂකයෝ වෙන්න. මේ සත්‍ය ගවේෂණය කරන්න. පර්යේෂකයෙක් වෙන්න. ඊට පස්සේ පුළුවන් තමාටම මේක අත්දැක ගන්න. තමා පර්යේෂණයක් කරන්න ඕන. මොන පර්යේෂණයක්ද කරන්න ඕනේ? ආර්ය පර්යේෂණය. මේ පැවැත්මෙන් මිදී නිදහස් වෙන පර්යේෂණයක් කරන්න ඕන. එහෙමනම් තමාට නිරීක්ෂණයක් උදා කරගන්න පුළුවන්. ඊට පස්සේ තමාටම නිගමනයකට එන්න පුළුවන්. ඒක නිසා අපි තේරුම් ගන්න ඕන මේ ධර්මය අවබෝධ කරගන්නට නම් අත්‍යවශ්‍ය පදනම තමා මේ බුදුහාමුදුරුවෝ කියන මේ කාරණා වලින් මිදී නිදහස් වෙලා නිදහස් නිවහල් චින්තකයෙක් වෙන්න ඕන. නිදහස් නිවහල් ගවේෂකයෙක් වෙන්න ඕන. පර්යේෂකයෙක් වෙන්න ඕන. සත්‍ය ගවේෂණය කරන්න ඕන. ඔන්න එහෙනම් දැන් අපි පදනම දාගත්තා නම්
ඒ වගේම බුදුහාමුදුරුව පෙන්නනවා මේ නිදහස් නිවහල් චින්තකයෙක් විදිහට අර කාලාමා වරුන්ට හෙවත් කේසපුත්ති බමුණන්ට කියනවා. මම කිව්වා කියලා පිළිගන්න එපා. නිදහස් නිවහල් චින්තකයෝ විදිහට මේ ධර්මයේ ශ්‍රවණය කරන්න. මේ ධර්මය අහගන්න. ඒ කියන දේ අහගන්න. ඊට පස්සේ බුදුහාමුදුරුවෝ කියනවා මේ ධර්මය තමාම මේක තේරුම් ගන්න මේ ධර්මය ශ්‍රවණය කිරීම තුලින් භාවිතා කිරීම තුලින් තමාගේ සිත පිරිසිදු වෙනවද අපිරිසිදු වෙනවද? තමා තුල කුසලය වර්ධනය වෙනවද? අකුසලය වර්ධනය වෙනවද? කියන්නේ තමාගේ සිත පිරිසිදු වෙනවද? තමාගේ සිත අපිරිසිදු වෙනවද? මේ ධර්මය ඉමේ ධම්මා අනවජ්ජා ඉමේ ධම්මා සාවජ්ජා. මේ ධර්මය සත්‍යයේද අසත්‍යයේද? ඉමේ ධම්මා විඤ්ඤූපසත්තා ඉමේ ධම්මා විඤ්ඤූ ගරහිතා. මේ ධර්මය නිසා තමා තුල විඥානය උපදිනවද? විකෘති ඥානයක් බිහි වෙනවද? එහෙමත් නැත්නම් තමාගේ විකෘති ඥානය නැති වෙනවද? ප්‍රකෘති ඥානයක් උපදිනවද? ප්‍රඥාව උපදිනවද? මේ ධර්මය නිසා තමා දුකටපත් වෙනවද? එහෙමත් නැත්නම් දුකෙන් මිදී නිදහස් වෙනවද? එහෙමනම් බුදුහාමුදුරුවෝ කියනවා නිදහස් නිවහල් චින්තකයෙක් විදියට මේ ධර්මයේ ශ්‍රවණය කරන්න, මේ ධර්මයේ භාවිතාවට ගන්න. තමා තුල කුසලයේ වර්ධනය වෙනවද? ඒ ධර්මය සත්‍යයිද? ඒ ධර්මය නිසා ප්‍රකෘති ඥානය බිහි වෙලා තමා දුකෙන් මිදී නිදහස් වෙනවද? අන්න ඒ ධර්මය භාවිතාවට ගන්න. හැබැයි මේ තමා භාවිතා කරන ධර්මය නිසා තමාගේ සිත අපිරිසිදු වෙනවද? අකුසලයක් උපදිනවද? මේ ධර්මය අසත්‍යයිද? විඥානය උපදිනවද? තමා දුකෙන් මිදී නිදහස් වෙන්නේ නැත්තම් ඒ ධර්මය ප්‍රාණය කරන්න. තමාම මේක තීරණය කරන්න. තමාටම මනසක් තියෙන. ඒකයි බුදුහාමුදුරුවෝ කියන්නේ. ඒක නිසා බුදුහාමුදුරුවෝ අපිට දෙන්නේ මේ ලෝකේ කිසිම ශාස්ත්‍රවරයෙක් දෙන්නේ නැති නිදහසක්. අර පොතේ තියෙනවා, මේ පොතේ තියෙනවා, අර හාමුදුරුවෝ කිව්වා, මේ හාමුදුරුවෝ කිව්වා කියලා අපිට දුකින් මිදී නිදහස් වෙන්න ඒකයි තීරුම් ගන්න. ඒක නිසා මේ අත්‍යවශ්‍යයි නිදහස් නිවහල් චින්තකයෙක් වීම. එහෙනම් මම දැන් අහනවා මේක තමයි පදනම. දැන් අපි ඉස්සරහට මේ ගැන කතා කරනවා. මේ පදනම දාගත්තා නම් අපි දැන් බඳිමු පළවෙනි ගඩොල් පේලිය. මොකද්ද පළවෙනි බුද්ධ ඥානෙ?